සමන්තා චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස ඒ අපගේ ශාස්ත්‍රු සම්මා සම්බුදුරජාණන් වහන්සේට අපගේ නමස්කාරය වේවා පින්වත්නි භාග්‍යවතුන් වහන්සේ විසින් අනුදැන වදාළ ශ්‍රී සද්ධර්මයට අනුව බලනකොට අපට බුදුරජාණන් වහන්සේ තරම් කරුණාවන්ත වෙච්ච කෙනෙක් කොහෙවත් නැහැ. අම්මා තාත්තටවත් එච්චර කරුණාවන්ත වෙන්න බෑ. මොකද ඒගොල්ලෝ කොයිතරම් කාරුණික වුණත් ඒගොල්ලොත් සසර අනාථ වෙලා ඉන්න පිරිසක්. එතකොට ඒ බඳු අනාථකමක් තුල පිහිටා අපව සනාථ කරන්න කාටවත් බෑ. ඒ අය බලන්නේ මෙලෝ වශයෙන් ඇතිවෙච්ච මානව බැඳීමට ඉහළ අර්ථයක් එකතු කරන්නයි. වටිනාකමක් එකතු කරන්නයි. වෙන දෙයක් නෙමේ අය බලාපොරොත්තු වන්නේ. ඒගොල්ලෝ බලාපොරොත්තු වන්නේ එකට විශාල වටිනාකමක් අර්ථයක් එකතු කරගන්නටයි. පින්වත්නි බුදුරජාණන් වහන්සේගේ දේශනාව අනුව භාග්‍යවතුන් වහන්සේගේ දේශනාවට අනුව අපි විමසලා බලනවා නම් එහෙම විමසලා බලද්දී අපට ඊටාම මනවින් තේරෙන අපට ඊටා මනවින් අවබෝධ වෙන අපට ඊටාම මනවින් දැනෙන දෙයක් තමයි මේ ධර්මය අපව නිවනවා නම් ඒ නිවීම පිණිස අපි තුල ගොඩ නැගෙන කුසලතාවය අපි තුල ගොඩ නැගෙන දක්ෂතාවය මත තමයි අපට නිවෙන්න වෙන්නේ. ලෝකේ කාටවත් අපිව නිවන්න බෑ. නිවීමේ වගකීම තියෙන්නේ ඔබට. නිවෙනවද නැද්ද කියලා ඔබ වග බලා ගන්න. ඔබ කල්පනා කර ගන්න. එතකොට එහෙම කල්පනා කරන ශ්‍රාවකයෙකුට පුළුවන් අවබෝධය කරා එකතු වෙනවා නම් ඒ අවබෝධයට අදාළ මූලික ධර්මීය තුලින් ක්‍රමානුකූලව ශක්තිමත් වෙන්න පුළුවන්කම ලැබෙනවා. එතකොට එහෙම ශක්තියක් ගොඩනගා ගන්න ශ්‍රාවකෙක් හැම වෙලාවකම තමන්ගේ ජීවිතය යථාර්ථවාදීව විමසීම තියෙන්න ඕන. ඒත් එක්කම පින්වත්නි ඒ යථාර්ථවාදී කතාවට එකතු වෙන්න ඕන. ඒකට අපි කියන්නේ අභිවදති කියලා. යථාර්ථවාදී කතාව අභිවදනය කරන්න ඕන. ඒක ධර්මීයම තියනවා. ඒ කියන්නේ වචනින් ඒක කතා කරන එක පුහුණු කරන එක හරි වැදගත් දෙයක්. ධර්මය අපිට පෙන්නනවා සුතා දතා වචසා ಪರಿචිතා කියලා. වචනෙන් පුහුණු කරනවා කියලා දෙයක්. එතකොට වචනෙන් පුහුණු කරන ශ්‍රාවකයෙකුට වචනෙන් භාවිතා කරන වචනෙන් ඒක පුහුණු කරගන්න කැමති ශ්‍රාවකයෙකුට පින්වත්නි වචනෙන් පුහුණු කරගන්න උවමනාවක් කැමැත්තක් තියෙනවා නම් ඒ තියෙන ශ්‍රාවකයෙක් තුළ තමයි නිවීම තහවුරු වෙන්නේ. සුතා දතා වචසා ಪರಿචිතා. ඒක තවත් දේශනාවල අභිවදති කියන තියෙනවා. වචනෙන් නිතරම ධර්මීය පුහුණු කරගන්න ඕනේ. නමුත් අපි වචනෙන් පුහුණු කරන්නේ මොනවද? එක්ක රාගයට සම්බන්ධ කතාවක්. එක්ක දේශයට සම්බන්ධ කතාවක්. එක්ක මෝහයට සම්බන්ධ කතාවක්. ඊට වඩා අපිට ඒවා තියෙනවද? අපිට නෑ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ අවබෝධය කරා යන්න කැමති ශ්‍රාවකෙක් ආත්මාර්ථයේ පිණිස සැබෑ අර්ථයක් එකතු කරගන්න කැමති කෙනෙක් ඒ ආත්මාර්ථයේ අර්ථයේ වඩා ඵලදායි ලෙස ගොඩනගා ගන්න උවමනාවක් කැමැත්තක් උත්තේජනයක් තියෙන කෙනෙක් සෑම වෙලාවකම සෑම අවස්ථාවකම එයාගේ ජීවිතය ඇතුලේ භාග්‍යවතුන් වහන්සේ ලඝු කරලා පෙන්නවා ඉස්මතු කරලා පෙන්නවා දස කතාවක් පුහුණු කරගන්න ඕන කියලා. දැන් මේක නිකන් උඩු වර්තේ බැලුවම ආ මේ නිතර අපි පුරුදු කරන්න ඕන
කතා කරගන්න ඕන කතා 10ක් එච්චරයි. විතර කතා කරන්න ඕන කතා 10ක්. නමුත් එහෙම නෙමෙයි පින්වත්. ඒකේ අස්සේ තියෙන අවබෝධයේ සම්බන්ධ කතාව. අවබෝධයේ සම්බන්ධ කතාව. එතකොට අවබෝධයේ සම්බන්ධ කතාව නිතර වචනෙන් පුහුණු කරනකොට අපි කියන්නේ මේ කොයි වෙලාවෙත් ඔය අපි සාමාන්‍ය ගමේ මිනිස්සු කතාවට කියනවා. මේ අපිට හරියන්නේ නැත්තේ ඔයා ඔය කොයි වෙලෙත් මන්ත්‍රයක් වගේ මතුරන එක. කට කැඩිච්ච කතා කියන්න එපා. එහෙම කීකී මිනිස්සු කියන්නේ ඒ කියන්නේ අර මිනිසුන්ගේ නිතර වචනෙන් පුහුණු වෙන දේ. එයාගේ චර්යාවලට, එයාගේ සිතුම් පැතුම් වලට, එයාගේ හැඟීම් වලට බලපෑම් කරනවද නැද්ද? කරනවා. ඒකයි වචසා ಪರಿචිතා කියලා කිව්වේ. ධර්මයේ වචනෙන් පුහුණු කරගන්නම ඕන. වචනෙන් පුහුණු කරගන්න නැතුව මනසානුපෙක්කිතා කියන ස්වභාවයට එකතු වෙන්න බෑ. ඒ වගේම තමයි පින්වත්නි. ඒ වගේම අපි තව දෙයක් තේරුම් ගන්න ඕන. ඒ තේරුම් ගන්න ඕන දේ තමයි අභිවදනය කරද්දී වදනය වචනෙන් සතුටෙන් කතා කරද්දී අපි වග බලා ගන්න ඕන නිවීම පිණිස අවශ්‍ය කතාන්දරයටම එකතු වෙන්න. නිවීමත් සම්බන්ධ කතාවටම එකතු වෙන්න. දැන් ඒකට බුද්ධ දේශනාවේ තියෙනවා දසීමේ බික්කවේ කතාවත් වූනි අහලත පුරුදුයිනි. කතමානී දස මොනවද ඒ 10 අප්පිච්ච කතා. අල්පේච්ඡතාවය ගැන කතා කරන එක මේක අහල පුරුදු එකක්. නමුත් අල්පේච්ඡතාවයේ කතාව කියලා කියන්නේ පුද්ගලයා අල්පේච්ඡතාවය ගැන කතා කරනවා කියලා කියන්නේ එයා බුදුරජාණන් වහන්සේ තුල බුදුරජාණන් වහන්සේ ගැන ධර්මීය ගැන සංඝයා ගැන දිනු කරගත්ත ශ්‍රද්ධාවත් එක්ක එකතුයි කියන එක. ශ්‍රද්ධාව නැති කෙනෙකුට ලෝකේ සැබෑ අල්පේච්ඡතාවය ගැන බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මීය ගැන කතා කරන්න බෑ, අභිවදනය කරන්න බෑ. දූතාංග අල්පේච්ඡතාවයේ පරියාප්ති අල්පේච්ඡතාවය ආදී අල්පේච්ඡතාවය ගැන කතා කරන්න බෑ. සන්තුට්ටි කතා. ලැබිච්ච දෙයකින් සතුටු වෙන කතාවට එකතු වෙන්න බෑ පටිච්ච සමුපාදය දන්නේ නැති කෙනෙකුට. පවිවේක කතා. ආර්යෂ්ටාංගික මාර්ගයේ වඩන්නේ නැති කෙනෙකුට විවේකය පිළිබඳ කතා කරන්න බෑ. මොකද මාර්ගයේ පූර්ණේ වීමෙන් තමයි මාර්ගයේ පූර්ණී වීමෙන් තමයි එයා ලෝකේ සැබෑ විවේකයට එකතු වෙන්නේ. සැබෑ විවේකයට එයා එකතු වෙන්නේ මාර්ගයේ පූර්ණී වීමෙන්. අපි ඒකට කියනවා පවිවේක කතා කියලා. ඒතර මෙතන කතා කර මෙතන පැහැදිලි වෙන්නේ යම් පුද්ගලයෙක් තුල තමන්ගේ හිත තුල රාගය, දේසේ, මෝහය ජනිත වෙන්නේ නැති විදිහට ඒකේ නැතිකමේ වටිනාකම පවිවේකය එහෙමත් නැත්නම් උපදි විවේකය සම්බන්ධ සැබෑ කාය විවේකේ චිත්ත විවේකේ කෙලෙස් හිතට ගලන්නේ නැතිකම නිසා ඇතිවෙන තමා තුළ විවේක සහගත භාවය ගැන කතා කරන්න බෑ. ඒක ගැන කතා කරන්නේ නැතුව කවදාවත් අවබෝධයේ පැත්තට ඒ ශ්‍රාවකයාගේ හිත නැමින්නේ නැහැ, අවබෝධයේ පැත්තට බර වෙන්නේ නැහැ. අසංසග්ග කතා. අසංසග්ග කතා කියන්නේ මේ ලෝකයේ ඇලිච්ච තැන්වල දුක ගලන්නේ නොඇලීම ගැන කතා කරන්නේ නැතුව. ඒකට තමයි අසංසග්ග කතා කියන්නේ. නොඇලීම ගැන කතා කරන්නේ නැතුව නොඇලීමේ ස්වභාවයට අපිට එකතු වෙන්න පුළුවන්කමක් නැහැ. ඒ කියන්නේ ඇලෙන විදිහ දැනගන්න ඕන නොඇලීම පිළිබඳව කතා කරන්න නම්. මොකද ලෝකේ අපිට හැමෝම කියන්නේ ඇලෙන්න කියලානේ. ඇලුනහම සනීපේ තියෙනවා, ඇලුනහම සතුට තියෙනවා, ඇලුනහම සුන්දරත්වයේ තියෙනවා, ඇලුනහම ඊටාම සොඳුරු ශ්‍රාවක භාවයක් මතුවෙනවා කිය කිය අපි කතා කරාට බුදුරජාණන් සේ අපිට වදාළනේ නොඇල්ම මත තමයි ලෝකේ නොඇලීම මත අසංසග්ග කතා. නොඇලීම සම්බන්ධ බහුල වශයෙන් කතා කළොත් තමයි මනසානුපෙක්කිතා මනසින් නොඇලීමේ ශ්‍රාවක භාවයක් ගොඩනැගෙන කියලා. නොඇලීමේ වටිනාකම බුදු කෙනෙක් පහළ වෙලා මතු කළා විනා ලෝකේ කවුරුවත් මතු කරන්නේ ලෝකේ කවුරුවත් මතු කරන්නේ නොඇලීම පිළිබඳ කතාව. ලෝකේ හැමෝම කියන්නේ ඇලෙන්න කියලා. ලෝකේ හැමෝම කියන්නේ සංයෝග වෙන්න කියලා. අසංසග්ග කතා. ඒක නිතර කතා කරන්න. ඒක නිතරම වචනෙන් පුහුණු කරන්න. වචසානු පෙක්කිතා. විරිය ආරම්භ කතා. ඒ වගේම තමයි වීරියෙන් පටන් ගැනීම පිළිබඳ කතා කරන්න ඕන. සති සම්බොජ්ජංගේ පිළිබඳ. ධම්ම විජේ සම්බොජ්ජංගේ පිළිබඳ. විරිය සම්බොජ්ජංගේ පිළිබඳ. පීති සම්බොජ්ජංගේ පිළිබඳ. පස්සද්දී, සමාධි, උපේක්ඛා මේ ආදී
බුද්ධංග ධර්මයන් උපද්දවන එක ගැන නිතර කතා කරනවා. ඒක සමහර විට මිහි කෙනෙක් කියන්න පුළුවන් මේ මානසික අවුලක් කියලා. කමක් නැහැ. හැබැයි මේ බඳු කතා වචසානුපෙක්කිතා වචනෙන් පුහුණු කළොත් අභිවදති ඒක අභිනන්දනේ කරමින් කතා නොකළොත් ඒ බඳු ශ්‍රාවකෙක් තුළ ඇතුළේ මනසානුපෙක්කිතා මනස තුළ ධර්මීය ගොඩනගා ගැනීමක් ධර්මීය පිහිටුවා ගැනීමක් කරන්න අමාරුයි. වචනේනුත් මේ ධර්මීය පුහුණු කිරීම වැදගත් වෙන්නේ අන්න ඒකයි. මොකද වචනින් යම් කෙනෙක් කතා කරන්නේ Tamange මනස තුල ඇති විතක්ක વિચાર. මිනිස්සු විතක්ක વિચાર කරමින් තමයි කතා කරන්නේ. ඒක ඕලාරිකව මිනිසුන්ට පේන්නේ නැහැ. නමුත් ඊටාම සියුම් සංසිද්ධිය විදිහට විමසා බලනකොට තේරෙනවා මිනිස්සු කතා කරන්නේ Taman තුල ගොඩනැගෙන විතර්ක વિચાર. එමනම් ඒ ශ්‍රාවකයා තුළ ඇතිවෙන වීර්‍යාරම්භ කතාව කියන එක අපි වචනින් අභිවදනය කරන්නම ඕන. ඒව ගැන බහුලව ඒක ඒ නිසා තමයි අපි හැර බුද්ධ දේශනා හැම වෙලාවෙම කියන්නේ කල්යාණ මිත්‍රය හොයාගන්න කියලා. මොකද කල්යාණ මිත්‍රයෙක් එක්ක හැර මේව කතා කරන්න වෙන කෙනෙක් එක්ක බෑ. ඒ කියන්නේ අසත්පුරුෂයා මේ බඳු කතාවට එකතු වෙන්නේ නෑ. අසත්පුරුෂයෙක් එක්ක මේ කතා කරලා බලන්නකෝ ඔබ පේනකොට නිකන් ගැරන්ඩියෙකුට භූමි තෙල් ගැහුවා වගේ තියෙයි. දැන් ගැරන්ටි කුඩු භූමි තෙල් ගහම ඒ පැත්ත පලාතක ඉන්නේ නැහනේ. ඒක අසත්පුරුෂ වැඩක්. මිනිසුන්ගේ කතාවක් තියෙනවනේ එහෙම. ගැරන්ටි කුඩු භූමි තෙල් ගහව වගේ කියලා. අන්න ඒ වගේ පින්නත්නි අසත්පුරුෂයාට මේ බඳු කතාවක් කරලා බලන්නකෝ. දකින්නකොට හැංගි. එයා කැමතිත් නැහැ මේ බඳු කතාවට. සත්පුරුෂයා අසත්පුරුෂයා හොයාගන්න හරි ලේසි කතාවෙන්. සත්පුරුෂ කතාවට එකතු නැහැ එයා. දස කතාවට එකතු වෙන එයා එකතුයි දෙතිස් කතාවට. දෙතිස් කතා කරලා බලන්නකෝ. එනකම් මග බලාගෙන ඉදී කෝල් කරලා. නමුත් මෙබඳු කතාවක් යම් ශ්‍රාවකෙක් කරනවා නම් මෙබඳු කතාවක් කරන ශ්‍රාවකයා අසත්පුරුෂයෙක් හැටියට අයහපත් පුද්ගලයෙක් හැටියට අනවශ්‍ය පුද්ගලයෙක් හැටියට එයා දකින්නේ. එයා එහෙමයි දකින්නේ. එතකොට දැන් බුදුරජාණන් වහන්සේ මතක් කරනවා ඒ වගේ මේ ශ්‍රාවකයා තුළ තියෙන ඕන සීල කතා සීලේ ගැන කතාව. ඊ කියන්නේ සීලේ ගැන කතාව කියන්නේ මේ ආයතනික දමනේ ගැන ආයතන කුසලතාවය ගැනයි මේ කියන්නේ. එතකොට ඒ ගැන ඉදර කතා කරන්න ඕන නිකෙලස් වීම ඒ කියන්නේ අරියකාන්ත සීලේකට එකතු වීමේ ලාභය ගැන කතා කරන්න ඕන. සීලේක ප්‍රතිලාභය ගැන කතා කරන්න ඕන. සිල්වත් වීමේ අග්‍රතම වටිනාකම ගැන අපි කතා කරන්න ඕන. සීල කතා සමාධි කතා ඒ වගේම තමයි පින්වත්නි සමාධිය ගැන කතා කරන්න ඕන. සමාහිත භාවයක් ගොඩනගා ගැනීම කියන ස්වභාවයේ තියෙන අග්‍රතම වටිනාකම පිළිබඳ කතා කරන්න ඕන. මෙතන සමාධි කතා කියලා කියන්නේ කොහොමද පළවෙනි ධ්‍යානෙ උපදවගන්නේ දෙවෙනි ධ්‍යානෙ උපදවගන්නේ තුන්වෙනි ධ්‍යානෙ උපදවගන්නේ හතරවෙනි ධ්‍යානෙ උපදවගන්නේ මේ ධ්‍යාන වලට සමවදින්නේ කොහොමද? ඒ වගේම තමයි මේ ධ්‍යාන උපදවා ගැනීමේදී ඇතිවන අධ්‍යාත්මික සැනසීම කෙබඳුද? ඒ ධ්‍යාන වලට ආවේනික තත්ත්වයන් මොනවද? නිරෝධ සමාපත්තිය කියන්නේ මොකද්ද? ඵල සම්පතකට සමවදිනවා කියන්නේ මොකද්ද කියලා මේ සමාධිය ගැන කතා කරනකොට තමයි යාතුල සමාධිය උපදවා ගන්න මනසානුපෙක්කිතා. ඒකනි කියන්නේ සුතා දතා වචසා පරිචිතා මනසානුපෙක්කිතා. වචනයෙන් පුහුරුදු කරොත් මනසින් ඒක දරාගෙන දෘෂ්ටිය තුල පාරිශුද්ධයක් ඇති වෙනවා මිසක් වචනින් මේක කතා කරන එක හරිය වැදගත් දෙයක්. සමාධික පඤ්ඤා කතා අනිත්‍යතාවය ගැන දුක ගැන අනාත්මය ගැන නිතර කතා කරන්න ඕන. එතකොට අනිත්‍ය දුක්ඛ අනාත්මය ගැන කතා කරන එක ප්‍රඥාවන්ත ශ්‍රාවකයෙක්ගේ පඤ්ඤා කතාවක් මිසක් දුර්වල ප්‍රඥාවක් තියෙන කෙනෙක්ගේ දුප්පඤ්ඤ කතාවක් නෙමෙයි. ප්‍රඥාවන්තය බලා ගන්නත් පුළුවන්. ඔබ නිකන් අනිත්‍ය ගැන දුක ගැන නිකන් කතා කරලා බලන කෙනෙක් එක්ක ඒ කියන්නේ අසත්පුරුෂයෙක් නම් දුර්වල ප්‍රඥාවක් තියෙන කෙනෙක් නම් අනිවාර්යෙන් කියන මේ විකාර කියවනවා කොයි වෙලෙත්. මේ විඳින්න ඕන එකේ අනිත්‍යයක් ගැන කියවනවා. මෙන්න මෙතනට ආපු එකේ හොඳට කාලා බීලා හොඳට විඳලා ඉන්න ඕන. ඒ නිසා ඔය වගේම කතා කරන්න එපා. ඔක වැඩන්නේ. ඔක අනවශ්‍ය කතාවක් කියලා අපිට කොයිතරම් මිනිස්සු කියනවද? ඒ නිසා ඒ බඳු ඒ කියන්නේ සත්පුරුෂයයි අසත්පුරුෂයයි හොයාගන්න හරි ලේසි. සත්පුරුෂ කතාවට එයා එකතු නැමයි. කතාවෙන්මයි අල්ලන්න පුළුවන්. කතා කරලා බලන්නකෝ සත්පුරුෂයයි අසත්පුරුෂයයි හොයාගන්න හරි පුළුවන්. ඊට පස්සේ ඔබ නිකම් අනිත්‍ය දුක්ඛ අනාත්මය ගැන කතා කරනකොට දැන් ඔබ ඒක ගැන කතා කළොත් එයා හැංගෙනවා ගිහින්.
දැක්කොත් ඇත්තම් මොනවා හරි විකාර කතාවක් කියන්නේ ওই මනුස්සයා නම් ඔළුව අවුල් වෙලා තියෙන්නේ ওই විදිහට කියලා එයා වැඩිය භජනීයට කැමති නෑ. එයා හිතන්නේ මේ ප්‍රඥාවන්තයෙක්ගේ කතාව දුර්වල ප්‍රඥාවක් තියෙනවා නම් ඒක දුක් කතාවක් යාට. ඊළඟට විමුක්ති කතා. විමුක්ති කතා කියලා කියන්නේ විමුක්ති කතා කියලා කියන්නේ මේ රූපයෙන් වේදනාවෙන් සංඥාවෙන් සංස්කාරෙන් විඥාණයෙන් මිදීම ගැන කතා කරන්න ඕන. නාම රූප ධර්මයන්ගෙන් මිදීම ගැන කතා කරන්න ඕන. ආයතනයන්ගෙන් මිදීම ගැන කතා කරන්න ඕන. එතකොට පටිච්ච සමුප්පාද දැක්මක් තුලින් සත්ව පුද්ගල ආත්මීය ස්වභාවයෙන් මිදීම ගැන කතා කරන්න ඕන. කතා කරන්නේ නැතුව මේක පුහුණු කරගන්න බෑ. වැඩි වැඩියෙන් කතා කරන්න ඕන. ඒ කතාවට යම් තාක් පිරිසක් එකතු වෙනවා. ඒ තමයි සත්පුරුෂයා. ඒ කතාව බැහැර කරලා ඉබඳු කතාවක් කරන සත්පුරුෂයා මානසික රෝගියෙක් විදිහට සලකනවාද? ඒ තමයි සත්පුරුෂයා. පඤ්ඤා කතා, විමුක්ති කතා, විමුක්ති ඥාන දර්ශන කතා. විමුක්ති ඥාන දර්ශනී පිළිබඳ කෙලෙසුන්ගේ මිදීම පිළිබඳවත් ප්‍රතිවේක්ෂණ ඥානී පිළිබඳවත්. මෙතන කියන්නේ ප්‍රතිවේක්ෂා ඥානීට ඇතර විමුක්ති ඥාන දර්ශන කතා කියලා කියන්නේ. කෙලෙසුන්ගේ මිදීම පිළිබඳව කතාව විමුක්ති ඥාන දර්ශන කතා. ප්‍රතිවේක්ෂණ ඥානී. ඒ කියන්නේ මිදිලා ඉවරයි. මිදිලා ඉවර වීමේ මිදිලා ඉවර වෙච්ච ශ්‍රාවකයෙක්ගේ එයා නැවත නැවත යාගේ හිත වැඩ කරන විදිය. යාගේ හිතේ ස්වභාවය පිළිබඳව අපි නැවත නැවත කතා කරනවා. එතකොට මේ ස්වභාවය මොනතරම් නිර්මල, මොනතරම් පවිත්‍ර, මොනතරම් පාරිශුද්ධ තත්වයක්ද කියලා එයාට දැනෙන්න පටන් ගන්නවා. ඒක ඒතරම් පාරිශුද්ධ තත්වයක් කියලා දැනුණාට පස්සේ බඳු කතාවක බඳු කතාවක සැබෑ අර්ථය මල්පල ගන්නවා ගන්න සැබෑ ශ්‍රාවකෙක් වීමට අපට ඉඩකඩ අවකාශය ඉඩහසර උදා වෙනවා. එතකොට ඊඩහසර අපි කොහොමින් කොහොමින් හරි උදා කර ගන්න ඕන පින්වත්නි. මම අද ඔබට බොහොම වැදගත් දේශනාවක් කියලා දෙන්නම්. මේ දේශනාව තියෙන්නේ අංගුත්තර නිකායේ දසක නිපාතේ පරිහාන සූත්‍රය. පරිහාන සූත්‍රය. පරිහාන සූත්‍රයේ තියෙන්නේ මේ පිරිහීම ගැන මදාලා දේශනාවක්. පිරිහීම. එතන මේ දේශනාව කරනකොට මේ ගෞතම බුද්ධ ශාසනේ පළවෙනි ශ්‍රාවක වෙච්ච සාරිපුත්තයන් වහන්සේ භික්ෂුන් වහන්සේලා සමග ඇති වෙච්ච එක්තරා විදිහක සාකච්ඡාවක් තමයි මෙතන තියෙන්නේ. ඒ කාලේ බුදුරජාණන් වහන්සේ වැඩ හිටි සවැත්නුවර ජේතවනාරාමේ. ඒ සවැත්නුවර ජේතවනාරාමේ භාග්‍යවතුන් වහන්සේ වැඩ ඉන්නකොට ජේතවනාරාමී වැඩ හිටිය භාග්‍යවතුන් වහන්සේ ජේතවනාරාමී වැඩ ඉන්නකොට සාරිපුත්තයන් වහන්සේ භික්ෂුන් වහන්සේලා එක්ක ඇති වෙච්ච ඉතා සුහද පිළිසඳර දහම් කතාවක් තමයි මේකේ තියෙන්නේ. ඒ වෙලාවේ ආයුෂ්මත් සාරිපුත්තයන් වහන්සේ ආයුෂ්මත් මහණෙනී කියලා භික්ෂුන් ඇමතුවා කියලා ඒ සූත්‍රේ තියෙන්නේ. එතකොට සාරිපුත්තයන් වහන්සේට ඒ ස්වාමීන් වහන්සේලා ඒ සාරිපුත්තයන් වහන්සේගේ භාවිතය අහන්න, ඒ පැහැදිලි කිරීම අහන්න ඉතාම කැමැත්තෙන් ඒකට එකතු වුණා. එතකොට දැන් සාරිපුත්තයන් වහන්සේ භික්ෂුන් වහන්සේලා ආමන්ත්‍රණය කරලා ඇතිවෙන මේ සාකච්ඡාව පිරිහීම සම්බන්ධ ලෝක සැබෑ අරුත මතුවෙන තැන. පරිහානි ධම්මෝ පුද්ගලෝ පරිහානි ධම්මෝ පුද්ගලෝති ආවුසෝ උච්චති පරිහානි ධම්මෝ පුද්ගලෝ පරිහානි ධම්මෝ පුද්ගලෝති ආවුසෝ උච්චති කිත්තාවතානුකෝ ආවුසෝ පරිහානි ධම්මෝ පුද්ගලෝ උත්තෝ භගවතා කිත්තාවතාච පන පරිහානි ධම්මෝ පුද්ගලෝ උත්තෝ භගවතාති. ප්‍රිය ආයුෂ්මතුන් වහන්ස ලෝකේ පිරිහෙන පිරිහීම ඇති පුද්ගලයා පිරිහීම ඇති පුද්ගලයා කියලා කතාවක් තියෙනවා. ලෝකේ පිරිහීම ඇති පිරිහෙන පුද්ගලයා පිරිහීම ඇති ස්වභාවය ඇති පුද්ගලයා කියලා කතාවක් තියෙනවා. ආයුෂ්මතුනි දැන් බලන්නේ බුදුරජාණන් සිත් තියෙන ශ්‍රද්ධාව. ආයුෂ්මතුනි මෙතන කියනවා පරිහානි ධම්මෝ පුද්ගලෝ ආවුසෝ උච්චති කිත්තාවතාකෝ පනිහරි දම්ම පුද්ගලෝ උත්තෝ භගවතා.
භගවතා කිත්තාවතාච පන අපරිහානි ධම්මෝ පුග්ගලෝත්තෝ භගවතාති. ප්‍රිය ආයුෂ්මතුන් වහන්ස, භාග්‍යවතුන් වහන්සේ පිරිහීම ඇති පුද්ගලයා, පිරිහීම ඇති පුද්ගලයා කියලා කොහොමද වදාරලා තියෙන්නේ? මොන විදිහටද වදාරලා තියෙන්නේ? පිරිහීම ඇති පුද්ගලයා කියලා බුදුරජාණන් වහන්සේ වදාළේ කෙබඳු පුද්ගල භාවයක්ද? ඒ වගේම නොපිරිහීමේ ඇති පුද්ගලයා කියලා බුදුරජාණන් වහන්සේ වදාළේ කෙබඳු ශ්‍රාවක භාවයක්ද? දැන් ඔන්න සාරිපුත්ත අහන්න කෙලින්ම අහන්න තිබ්බා, ආයුෂ්මතුනි මේ පිරිහෙන පුද්ගලයා කොහොමද, නොපිරිහෙන පුද්ගලයා කොහොමද? එහෙම නෙමෙයි අහන්නේ. බුදුරජාණන් වදාළේ කොහොමද? කොහොම කියලාද? ප්‍රිය ආයුෂ්මතුන් වහන්සේ, ඔබ වහන්සේලා මේ ගැන හිතන්නේ කොහොමද? ඔබ වහන්සේලා මේ ගැන හිතන්නේ. එතකොට සාරිපුත්තයන් වහන්සේ උත්තර දෙනවා. සාරිපුත්තයන් වහන්සේ ළඟදී අර ස්වාමීන් උත්තර දෙනවා, ආයුෂ්මතුන් වහන්ස දුර ඉඳලා වුණත් සාරිපුත්තයන් වහන්සේ ළඟට අපි ආවේ යම් අර්ථයක් දැනගන්න. ඉතින් ඒ නිසා සාරිපුත්තයන් වහන්සේ මේ මතු කරපු කාරණේ අර්ථය අපිට පැහැදිලි කරනවා නම් හොඳයි. මොකද සාරිපුත්තයන් වහන්සේ වගේ මහා ප්‍රඥේකට තමයි ඔය වගේ සැබෑ අර්ථයක් තේරෙන්නේ. එහෙම කෙනෙකුට තමයි තේරෙන්නේ. දූරතෝපිකෝ මයං ආවුසෝ ආගච්ඡාම ආයස්මතෝ සාරිපුත්තස්ස සම්තිකේ ඒතස්ස බාසිතස්ස අත්ත මඤ්ඤාතුං. අපි දුර ඉඳලා ආවේ සාරිපුත්තයන් වහන්සේගෙන් අර්ථයක් දැනගන්න. ඉතින් ඔය අර්ථේම අපිට කියලා දෙනවා නම් හොඳයි. ඔය වගේ එකක් වැටෙනවා නම් වැටෙන්නේ සාරිපුත්තයන් වහන්සේ වන් වූ මහා ප්‍රඥේකුටම තමයි, ප්‍රඥාවන්තයෙකුට තමයි. ඒ නිසා සාරිපුත්තයන් වහන්සේ අපට මැනවින් දේශනා කරන සේක්වා. එතකොට සාරිපුත්තයන් වහන්සේ මතක් කළා, එහෙනම් ආයුෂ්මතුනි අහගන්න මම පැහැදිලි කිරීමක් කරන්නම් කියලා සාරිපුත්තයන් වහන්සේ මේ පිරිහීම පරිහාන සූත්‍රයේ වදා පැහැදිලි කළා. එක ශ්‍රාවක භාවිතයක්. නමුත් ඒක ශ්‍රාවක භාෂිතයක් වුණාට භාග්‍යවතුන් වහන්සේ මේ විදිහටම අනුදැන වදාලා තැන් තියෙන නිසා තමයි සාරිපුත්තයන් වහන්සේ මේ විදිහට වදාළේ. කිත්තාවතානුකෝ ආවුසෝ පරිහානි ධම්මෝ පුග්ගලෝ උත්තෝ භගවතා ඉදාවුසෝ බික්කූ අසුතංචේව ධම්මං නසුනාති සුතංචස්ස ධම්මං සම්මෝසං ගච්ඡන්ති ඒ චස්ස ධම්මං පුබ්බේ චේතසෝ අසම්පුට්ට පුබ්බා තේ චස්සන සමුදා චරන්ති. බුදුරජාණන්සේ වදාලා, ආයුෂ්මතුනි කිත්තාවතානුකෝ ආවුසෝ පරිහානි ධම්මෝ පුග්ගලෝ උත්තෝ භගවතා. ආයුෂ්මතුනි කොතෙක් කරුණකින් පිරිහෙන පුද්ගලයා කියලා බුදුරජාණන්සේ වදාලාද? දැන් මේ කතාව තමන්ට ගලප ගන්න. මේක බොහොම වැදගත් දහම් කතාවක්. ආයුෂ්මතුනි මෙතන පැහැදිලි කරනවා, ඉදාවුසෝ බික්කු අසුතවතෝ ධම්මාන සුනාති සුතං චස්ස ධම්මං සම්මෝසං ගච්ඡන්ති. ආයුෂ්මතුනි යම්මා කාලයක පිරිහෙන පුද්ගලයා කියලා බුදුරජාණන්සේ වදාළේ නොයසු ධර්මය ඒ භික්ෂුව නොඅසයිද? ඒ කියන්නේ යාට උවමනාවක් නැහැ අහපු නැති ධර්ම කතාව නැවත නැවත අහන්න. දැන් සමහරට බණක් යනකොට එයා කියනවා අපෝවක හරි ගැඹුරුයි කියලා, එයා ටීවී එක වහලා දානවා. එයා දියුණුව කරා යන කෙනෙක් නෙමෙයි. බැන බැන හරි කමක් නැහැ, අඬ හරි කමක් නැහැ. සමහර විට යාට මුළු බණින්ම තේරෙන වචන දෙකක් තුනක් විතරයි. ඒ වෙනුවෙන් හරි කමක් නැහැ, එයා එකතු වෙන්න ඕන. නොයසු ධර්මය නොඅසයිද? එයා අහන්නේ. දැන් සමහර ලංකාවේ ඉන්නවා ස්වාමීන් වහන්සේලා ලඝු කරගෙන ඉන්නවා, මම බණ අහන්නේ මේ හාඳුරුවන්ගෙන් විතරයි. එහෙම අහන්න එපා. හොඳට දේශන අහන්න. සරලව කියන එකත් අහන්න, ගැඹුරුව කියන එකත් අහන්න. ඒ දෙකෙන්ම අපට හරියට උදව් තියෙනවා. හොඳට බලන්නකෝ, කවුරු හරි බණක් කියනකොට ස්වාමීන් නමක්, ඒ බණින් ඔබට ගන්න මොනවා හරි තියෙනවා. එතකොට නොයසු ධර්මය නොඅසයිද? ඔහු විසින් අසන ධර්මය
අමතක වී යයිද? එයා හරියට නැගිටිනකොට ඔඩක්කේ තියෙබ්බ දෙයක් බිමට වැටෙනවා වගේ මානසිකාරය නැති නිසා තමන්ගේ ඇකයේ තියාගෙන හිටපු දෙයක් නැගිටිනකොට බිම වැටෙනවා වගේ අහගන්නකම් විතරයි ඒක තියෙන්නේ. මෙතන කියන සුතං චස්ස ධම්මං සම්මෝසං ගච්ඡanti. ඒ පුද්ගලයා විසින් නොඇසූ ධර්මයේ අසන්නෙත් නැහැ. කියන්නේ පටිච්ච සමුප්පාදයේ පංචස්කන්ධයේ ආයතන ස්කන්ධ ධාතු ආයතන මේවා ගැන සමාට අහලා නැහැ. සද්ධාව ගැන අහලා තියෙනවා. සීලය ගැන අහලා තියෙනවා. කතාන්දර අහලා තියෙනවා. නමුත් එයා ස්කන්ධ ධාතු ආයතන පටිච්ච සමුප්පාද නාම රූප ගැන දන්නේ නැහැ. ඒතොට ඒක නොඅසු ධර්මයක්. ඒක අහන්න යාට කැමැත්තක් නැහැ. ඒක අහන්න. ඒ බණ යනකොට එයා ටීවී එක වහලා දානවා. ඒ බණ කියනවා නම් එතන වැඩක් නැහැ කියලා හිතනවා. ඒතොට එයා කැමති මොකද? එයා කැමති අඳින විදිය අහන්න. පළඳින විදිය අහන්න, කන විදිය අහන්න, බොන විදිය අහන්න, ඒවා කියන්න බුදුරජාණන් වහන්සේ ඕනේ නෑනේ. හිනා යන්නේ වහන්න, හිනා යන්නේ වහන්න නම් ඕන තරම් හිනා යන වීඩියෝ තියෙන ඕන අන්තර්ජාලේ. ඒ කියන්නේ හිනා වෙන්න නම් බණ අහන්න ඉන්නේ, බණ අහන්න නම් ඉන්නපා හිනා වෙන්න. හිනා වෙන්න කියලා හිතාගෙන බණ අහන්න ඉන්නපා. හිනා වෙනවා නම් හිනා වෙන්න ඕන තරම් අන්තර්ජාලේ ඔය YouTube එකේ ඕන තරම් වීඩියෝ තියෙන ඒවා ටිකක් බලන්නකො ගෙදරට වෙලා. එතකොට හරි ප්‍රශ්නේ. එතකොට එයා තුල අහන ධර්මයේ අමතක වෙලා යනවා. ඒ කියන්නේ ස්කන්ධ ධාතු ආයතන ගැන අහනවා. නැගිටිනකොට මතක නැහැ. ඒ කියන්නේ සම්පූර්ණ Tamange ඉන්ද්‍රිය අධ්‍යක්ීම් ඔක්කොම ඒ පැත්තට යොමු කරලා අහලා නැහැ ධර්මයේ. කලින් සිතින් ස්පර්ශ කළ ධර්මයක් ලද්දේවිද ඒ ධර්මයේ සිහි කරන්නේ නැත්තම්. මෙතන කියනවා ඒ චස්ස බුදුරජාණන් සේ මතක් කරන මේ සාරිපුත්තයන් මතක් කරනවා ඒ චස්ස ධම්මා පුබ්බේ චේතසෝ අසම්පුට්ට පුබ්භාතේ චස්ස න සමුදා චරන්ති. ඒ ශ්‍රාවකයා විසින් යම් ධර්මයක් කලින් සිතින් ස්පර්ශ කරපු ධර්මයක් තියෙනවාද ඒ ස්පර්ශ කරපු ධර්මයේ සිහි කරන්නේ නැහැ. කලින් සමාට දේශනා ඒක මේක තිබ්බොත් විතරයි අවබෝධය කරගන්නේ. ඒ කාලේ මිනිස්සු කලින් අහපු ධර්මී ස්පර්ශ කරපු ධර්මීය gedara gihin sihi kala සමාට එකම ධර්මයයි අහගත්ත එක gedara gihin නැවත මේ தત્ත්වය තිබුණා ඒ උදවිය තුල සිහි කරන්නේ නැද්ද? ඒ වගේම තමයි අවිඤ්ඤා තංචේව න විජානාති එත්තාවතාකෝ ආවුසෝ පරිහාන ධම්මෝ පුද්ගලෝ උත්තෝ භගවතාති. ඒ වගේම තමයි නොදැන ගැද්දී දැන ගන්නෙම නෑ. යාට උවමනාවක්ම නෑ. ඒ කියන්නේ යා පටිසම්පද ගැන දන්නේ නෑ. නමුත් එයා ඇයිට ඒක දැනගන්න උවමනාවකුත් නෑ. මෙපමණකින්ම ආයුෂ්මතුනි පරිහාන ධම්මෝ පුද්ගලෝ උත්තෝ භගවතා. මෙපමණකින්ම පරිහානිගත පුද්ගලයා කියලා කියනවා. මොකද්ද පරිහානිගත පුද්ගලයාගේ ස්වභාවය? එයා තුල පින්වත්නි ඒ කියන්නේ නොයසු ස්කන්ධ ධාතු ආයතන පටිච්ච සමුපාද කියන ධර්මයන් අහන්න උමනාවකුත් නැහැ. ඒ වගේම එහෙම අහගත්තත් ඒක බණ ඇහෙන වෙලාව විතරයි සාදුකාර දීගෙන අහගන්නේ. නැගිටිනකොට මේ ධර්මියාගෙන් හැලිලා යනවා. ඒ වගේම කලින් සිතින් ස්පර්ශ කරන ලද ධර්මයක් තිබ්බනම් ඒ ධර්මයේ නැවත නැවත කලින් කලට සිහි කරන්නෙත් නැහැ. ඒ වගේම නොදැනගත් ධර්මීය දැනගන්න යාට උමනාවකුත් නැහැ. මෙන්න මෙපමණකින්ම එයා තුල පිරිහීම, එයා තුල සක්කාය දිට්ඨිය දුරු වීමේ ස්වභාවයක් දකින්න ලැබෙන්නේ. සක්කාය දිට්ඨිය වැඩිීමේ ස්වභාවයක් තමයි දකින්න ලැබෙන්නේ. අන්න ඒක තමයි පිරිහීමේ පුද්ගලයා කියලා කියන්නේ. ඊළඟට භාගතුනාසෙ මෙතනදී අනුදැනවදාරන ආයුෂ්මතුනි කිතෙක් කරුණකින් මේ සාරිපුත්තනාංශ මතක් කරන ආයුෂ්මතුනි කිතෙක් කරුණකින් පුද්ගලයන් නොපිරිහීමේ ස්වභාවයෙන් යුක්තද? භාග්‍යවතුන් වහන්සේ විසින් මදාල ඒ නොයසූ ධර්මය අහනවා. ඔහු විසින් ධර්මය අමතක කරන්නේ ඒ ධර්මයේ සමාට යාට තේරෙන්නේ පොඩ්ඩයි. ඒ පොඩ්ඩ අල්ලගෙන යා තවදුරටත් විමර්ශනයක් කරනවා. යම් ධර්මයක් කලින් සිතින් ස්පර්ශ කරා නම් ඒ ස්පර්ශ කරපු ධර්මයේ නැවත සිහි නුවණ උපදවාගෙන සිහියෙන් යුතුව ස්පර්ශ කරලා බලනවා. දැන නොගද්දී දැන ගන්නවා. දැන නොගද්දී හොයාගෙන ගවේෂණය කරනවා. ඒ බඳු ශ්‍රාවකයා දියුණුව කරා යානවා. දැන් සාරිපුත්තයන් වහන්සේ මතක් කරනවා ඉඳින් ආයුෂ්මතුන් වහන්ස භික්ෂුවක් දැන් මේ අලුතෙන් මහාන වෙච්ච හාමුදුරුවෝ ටිකට වෙන්න ඇති මේ කියන්නේ භික්ෂුවක් මේක හරි ලස්සන වැදගත් දෙයක් මේ පැහැදිලි කරන දේ හරි වැදගත් දෙයක් භික්ෂුවක් අනුන්ගේ සිත් දකින්න දක්ෂ නොවේයි නම් තමන්ගේ සිත දකින්න දක්ෂ නොවේයි නම් ආයුෂ්මතුනි
ඒ අයුරින් මෙයා පිරිහිලා යන ඔන්න දෙවෙනි தত্ত্বය. ඒතර ඒ ධර්මයෙන් අහගෙන ධර්මීය හරහා අනුන්ගේ සිත් දකින්න දක්ෂ නොවේ නම් තමන්ගේ සිත දකින්න දක්ෂ නොවේ නම් ඒ දක්ෂතාවේ නැත්තම් එයා අමාරුවේ වැටෙනවා. එහෙනම් අපේ ගනුදෙනුව සිතත් එක්කයි පවතින්නේ. තමන්ගේ සිතක් තමන් දකින්න ඕන අනුන්ගේ සිතක් දකින්න. ඒතර කෙනෙක් කියන්න පුළුවන්. ඉතින් අපිට හාඳුරුනේ පරිචිත විජානනී නෑනේ අනුන්ගේ හිත් දකින්න. අනුන්ගේ හිත් දකින්න එක මොනතරම් කැත අදහසක්ද? අනුන්ගේ හිත දකින්න එක වැදගත් අදහසක් නෙමෙයි. එහෙනම් මෙතන කියන්නේ මේ අනුන්ගේ සිත් දකින්න දක්ෂ වෙන්න කියලා. අනුන්ගේ සිත් දකින්න දක්ෂ වෙනවා කියලා කියන්නේ මුළු සත්ව ප්‍රජාවේම කෙබඳු තත්වයක හිටියත් මොන තත්වයක හිටියත් සසර හැඩේ හඳුනා ගන්නවා. එතකොට ඒ බඳු ස්වභාවයක් ප්‍රාර්ථනා කරන්නේ. මට දැන් මිනිසු ඉලක්කගතව අදහසක් තියාගෙන මට අරහවලා වගේ වෙන්න ඕන. මට අහවලා වගේ වෙන්න ඕනේ නැහැ. එහෙම කියන්නේ. ඇයි? එතකොට අහවලා වගේ, ඒ කියන්නේ යාගේ වීරත්වයේ පවතින්නේ. වීරත්වයේ පව. දැන් ලංකාවේ මිනිසුන්ගේ වීරයෝ කවුද? එක්කෝ ක්‍රිකටර්ස්ලා. ලංකාවේ කොල්ලොන්ගේ වීරයෝ තමයි ක්‍රිකට් ගහන අය. එක්කෝ ලංකාවේ ආයේගේ එක එක වීරයෝ ඉන්නවා. එක්කෝ නලු නිලියෝ. එක්කෝ සුප්‍රසිද්ධ චරිත. බලද්දී ඒ වීරත්වයේ වෙනුවෙන් යා වැඩ කරාට මුකුත් නෑ ඇතුලේ. මුකුත් නෑ. ඔබ සත්පුරුෂ නම් භාග්‍යවතුන් වහන්සේ වීරයා කරගන්න. ඔබට නිවන් දකින්න ඕන නම් අවබෝධය කරා යන්න ඕන නම් භාග්‍යවතුන් වහන්සේ වීරය කරගන්න. ඔබේ ලෝකයේ ඔබේ ආධ්‍යාත්මික ලෝකයේ වීරයා විදියට බුදුරජාණන් සලකන්න. සාරිපුත්යන සලකන්න. මොග්ගල්ලාන මහරතන සලකන්න. මහා කාශ්‍යප මහරතන සලකන්න. එතකොට මේ වීරත්වයට ආරෝපණය වෙච්ච යම්කිසි ආධ්‍යාත්මික ලක්ෂණයක් නැද්ද? ඒව තමයි අපේ ජීවිතේ පිහිටන්නේ. අපේ වීරිය මේ අන්ධ බාල කෙලෙස් සහිත පිරිසක් වීරත්වයේ මත හිත තුළ ගොඩනගාගෙන ඒ වෙනුවෙන් මහන්සි වෙනවා. කොයි තරම්නම් ඒ වෙනුවෙන් මහන්සි වෙනවාද? මොන තරම්නම් ඒ වෙනුවෙන් මහන්සි වෙනවාද? දැන් බලන්න බුදුරජාණන් වහන්සේ අනුදැන සාරිපුත්තයන් වහන්සේ අනුදැන වදාලා යම් ශ්‍රාවකෙක් අනුන්ගේ සිත දකින්නත් දක්ෂ වෙන්න ඕන, තමන්ගේ සිත දකින්නත් දක්ෂ වෙන්න ඕන. එතකොට ඒ බඳු ශ්‍රාවකෙක් මෙහෙම හික්මෙන්න ඕන. තොර තමන්ගේ සිත දකින්න බැරි වුණාට පස්සේ තමයි තමන්ගේ හිත කෙලෙස් එක්ක පැටලෙන්නේ. අනුන්ගේ සිත දකින්න බැරි වුණාට පස්සේ තමයි මේ කෙලෙස් සහිත ලෝකේ විවිධ පුද්ගලයන් වීරත්වයෙන් ගොඩනගාගෙන ඒ පුද්ගලයන් සමග සුසංයෝගයක් හදාගන්නේ කොහොමද කියලා මාන බලාගෙන. මම දැන් කපව කාලේක තරුණයෙක් කියනවා එයා ලොකු වීරකමක් වගේ කියනවා. මේක රූපවාහිනී නාලිකාවකට ඇවිල්ලා එයා කියනවා මම ඉන්දියාවේ ඉන්න ප්‍රකට නළුවෙක් බලන්න මෙහින් ටිකට් එකක් දාගෙන ගියා එයා මිනිස්සු අමතන දවසේ. එතන මට එයාව දකින්නයි මට උමනාව තිබ්බේ. එයා දැක ගන්නයි මට උමනාව තිබ්බේ. මම මෙහින් ටිකට් දාගෙන කලින්ම සැලසුම් කරගෙන එයාව බලන්න ගියා. ඔන්න එයාගේ ලෝකේ වීරයා. එතකොට මේ හැමෝම කෙලෙස් සහිත තත්වයක අන්දමන්ද වෙලා අතපොත ගන්නවා කියලා එයා දන්නේ නැහැ. කෙලෙස් සහිත සත්වයේ අනාථකම ගැන එයා දන්නේ නෑ පින්වත්නි. කෙලෙස් සහිත පුද්ගලයේගේ ස්වභාවය දන්නේ නෑ. කෙලෙස් සහිත පුද්ගලයේගේ අවාසනාවන්තකම, කෙලෙස් සහිත පුද්ගලයේ කාමාශ්‍රව, භවආශ්‍රව, අවිජ්ජාශ්‍රවාදී ආශ්‍රවයන් වැඩිම නිසා ඒ ආශ්‍රව දිටි ආශ්‍රවාදී ආශ්‍රවයන් පදනම් කරගෙන යා කවර තත්ත්වයක හිටියත් සතරපා දුකට වැටෙන ස්වභාවයක් තියෙනවා. සංසාරේ නැවත නැවත කරක් ගන්න ස්වභාවයක් තියෙනවා කියලා එයාට බුද්ධි මට්ටමක් නෑ. එතන බුදු සාරිපුත්තයන් වහන්සේ මතක් කරනවා මේ ආදුනික පැවිදි අයට ආයුෂ්මතුනි තමන්ගේ සිතත් අඳුන ගන්න, අනුන්ගේ සිතත් වැඩ කරන විදිහ දකින්න. මේක තමයි බුදුරජාණන් වහන්සේ වදාළේ. මොකද තමන්ගේ සිත වැඩ කරන විදිහ දැක්කට අනේ මට මේ ජීවිතේ නම් වැඩන්නේ අර වගේ ජීවිතයක් තිබ්බනම් හොඳයි වගේ එළියෙහි පැත්තේ හිත විඥානෙ පිහිටන්න පුළුවන්. ඒකයි අජ්ජත් බහිද්ද වශයෙන් විදර්ශනා කරන්න කියලා කියන්නේ. එතකොට ඒ බඳු ස්වභාවය තුලත් මගේ ස්වභාවය තුලත් පවතින අනාථකම අනාථකමමයි. සනාතකම තියෙන්නේ බුද්ධ ශාසනයේ යම්කිසි සෝතාපන්න මාර්ගය තුල යම් තහවුරු වීමක් ඇති වෙච්ච තැනක තමයි. ඒ බඳු தත්ත්වයකට ගොඩනැගෙන්නම් ඒ බඳු தත්ත්වයකට පත් වෙච්ච අය තමයි වීරත්වයෙන් මනස තුල රැව් පිළි රැව් දෙන්නේ.
දැන් සාරිපුත්තයන් වහන්සේ කියනවා ආයුෂ්මතුනි තමන්ගේ හිතක් දකින් දක්ෂ වෙන්න, අනුන්ගේ හිතක් දකින්න දක්ෂ. ඒ දක්ෂතාවේ මතුවෙන ධර්මයේ හරහා, ඒක තමයි අර මුලින් කිව්වේ අපරිහානි පුද්ගලයාගේ ස්වභාවය පිළිබඳ. ඒතර එහෙම කියලා සාරිපුත්තයන් වහන්සේ මෙතනදී මතු කරනවා ආයුෂ්මතුනි තමන්ගේ හිත දකින්නත් අනුන්ගේ හිත දකින්නත් දක්ෂ ශ්‍රාවකයා විසින් සික්කිතබ්බං, මේ විදියට තමයි හික්මෙන්න ඕන අන්න ධර්ම මාර්ගයට අවශ්‍ය දේ. කතංචාවුසෝ බික්කු සචිත්ත පරියා කුසලෝ හෝති. ආයුෂ්මතුනි තමන්ගේ සිත දකින්න දක්ෂ වෙන ශ්‍රාවකයා කියන්නේ කවුද? ඒක තමයි වැදගත්ම දේ. තමන්ගේ සිත දකින්න දක්ෂ කෙනා කියන්නේ කවුද? සෙය්‍යතාපි ආවුසෝ ඉත්තිවා පුරුෂෝවා දහරේ යුවා මණ්ඩනක ජාතිකෝ ආදාසේ වා පරිසුද්ධේ පරියෝධාතේ අච්චේවා උදපත්තේ සකං මුකනිමිත්තං පච්චවෙක්ක මානෝ සචේ තත්ත පස්සති රජංවා අංගනංවා තස්සේව රජස්සවා අංගනස්සවා පහනාය වායමති නෝචේ තත්ත පස්සති රජංවා අංගනංවා තේනීවත්ත මා නෝහෝති පරිපුන්න සංකප්පෝ. ආයුෂ්මතුනි තමන්ගේ හිත දකින්න දක්ෂ ශ්‍රාවකයා වන්නේ කෙසේද? ඒක තමයි අපිට වැදගත්ම දේ. අපි මේ එළියේ ගොඩක් ඒවා කළාට අපි තුල තමන්ව තමන්ට හඳුනා ගන්න බැරි වීම තමයි අපි මුහුණ දෙන බරපතල අර්බුදේ පින්වත්නි. එබ්බඳු අර්බුදයක් ලෝකේ කොහෙවත් නැහැ. එතකොට දැන් මෙතන සාරිපුත්තයන් වහන්සේ මුලින් මතක් කළා පටිච්ච සමුප්පාදය හඳුනාගෙන කලින් කලට මානසිකාරය කරමින් ඒක මතක තියාගෙන ඒ අනුව විමර්ශනයකට එකතු වෙන්න කියලා. දෙවනි වතාවිකව තමන් හඳුනා තමන්ගේ සිත හඳුන ගන්න, අනුන්ගේ සිත හඳුන ගන්න. ඊට පස්සේ මතක් කරනවා තමන්ගේ සිත හඳුනාගන්නේ කොහොමද? ප්‍රිය ආයුෂ්මතුන් වහන්ස සිත දකින්න දක්ෂවන ශ්‍රාවකයා කෙබඳු කෙනෙක්ද? ආයුෂ්මතුනි එක මෙබඳු දෙයක්. කොහොමද? යෝන් වියේ හරි තරුණ වියේ හරි ස්ත්‍රියක් හෝ පුරුෂයෙක් හෝ හොඳට සැරසෙන්න කැමති කෙනෙක් පිරිසිදු කැඩපතක් ළඟට ගිහින් කණ්ණාඩියක් ළඟට ගිහින් නැත්නම් පිරිසිදු වතුර භාජනයක් ළඟට ගිහින් තමාගේ මුව මඩල හොඳින් විමසා බලනවා. ඒ කියන්නේ සැරසෙන්න කැමති ලස්සන කමට කැමති තරුණියක් හරි තරුණියක් හරි කැඩපතකින් හරි ඒ කාලේ මූණ බලලා තියෙන වැඩිම වතුරෙන් පිරිසුදු වතුර භාජනයකින් හරි තමන්ගේ මුව මඩල හොඳින් විමසා බලනවා. එතකොට මුව මඩල විමසා බලනකොට කිසියම් කැළලක් හරි ගැටලුවක් හරි කිසියම් කැළලක් හරි ඒ වගේම තමන්ගේ මුව මඩලේ අපිරිසුදුකමක් හරි ඒ ශ්‍රාවකයා විමසා බලනකොට දැක්කොත් ඒ කිලුට හෝ කැළල නැති කර දැමීමට ඒ කියන්නේ ඒ කිලුට නයින් කරලා දාන්න එයා ගොඩක් මහන්සි වෙනවා. ඒ වගේම තමන්ගේ මූණේ කිලුටක් හරි කැළලක් හරි දැකේ නැත්නම් ඒ හේතුවෙන් යාගේ හිත සතුටට පත් වෙනවා. ඒ හේතුවෙන් යා තුල පිරිපුන් සංකල්පනා ඇති වෙනවා. එතකොට යා ඒක ලාභයක් හැටියට සලකනවා. ඇත්තටම මගේ මූණ මොනතරම් පිරිසුදුද කියලා යා තුල යම්කිසි අභිනන්දනයක් මතුවෙනවා. අන්න ඒ වගේ ප්‍රිය ආයුෂ්මතුන් වහන්ස කුසල් දහම් පිළිබඳ නුවණින් විමසන්නා වූ භික්ෂුවට තමාව විමසනකොට බොහෝ උපකාරය ලැබෙනවා. එතකොට තමන්ව නිරන්තරයෙන් තමන්ගේ සිත දකින්න දක්ෂ කෙනා කොහොමද විමසන්න ඕන? කුසල් දහම් පිළිබඳව තමා නුවණින් විමසා බලන්න ඕන. කොහොමද විමසන්නේ? මම බහුල වශයෙන්ම වාසය කරන්නේ ලෝභයෙන් යුක්තද ලෝභයෙන් තොරවද? එතකොට මා තුල මේ බුදුරජාණන් අර ධර්මී දන්න කෙනා දන්නවා මා තුල බුදුරජාණන්සේ වදාළ සතර සතිපට්ඨාන සතර සම්‍යප්ප්‍රදාන වීර්ය සතර ඍද්ධිපාද පංචින්ද්‍රිය පංචබල සප්ත බොජ්ජංගාරිය අෂ්ටාංග මාර්ගය ආදී ධර්ම තියෙනවද නැද්ද? තියෙනවද නැද්ද? ඒ වගේම මම බහුල වශයෙන් වාසය කරන්නේ කෝපයෙන් තොරවද කෝපයෙන් යුක්තවද?
එතකොට ඒබඳු ස්වභාවයෙන් කෙබඳු ස්වභාවයක්ද මා තුළ තියෙන්නේ? මා බහුල වශයෙන් වාසය කරන්නේ තීන මිද්දෙන් තොරවද තීන මිද්දෙන් යුක්තවද? ඒ තීන මිද්දෙන් තොරව වාසය කිරීමට භාගතුන් වහන්සේ වදාළ ධර්මීය මා තුළ තියනවද නැත්නම් ඒක දකින්න ලැබෙන්නේ නැද්ද? මම බහුල වශයෙන් වාසය කරන්නේ සිතේ ඇවිස්සුණු ස්වභාවයෙන්ද සිතේ ඇවිස්සුණු ස්වභාවයෙන් තොරවද? එතකොට ඒබඳු ස්වභාවයෙන් කෙබඳු ධර්මයක්ද මා තුළ පවතින්නේ? මා බහුල වශයෙන් වාසය කරන්නේ සැක ඇතිවද සැක නැතිවද? මා බහුල වශයෙන් වාසය කරන්නේ ක්‍රෝධයෙන් යුක්තවද ක්‍රෝධයෙන් තොරවද? මා බහුල වශයෙන් වාසය කරන්නේ නොකිලිටි සිතින්ද කිලිටි වුණු සිතින්ද? මම බහුල වශයෙන් වාසය කරන්නේ ආධ්‍යාත්මිකයේ ධර්මීන් ලද්ද ප්‍රමුදිත භාවයකින්ද නැත්නම් ප්‍රමුදිත භාවයකින් තොරවද? මා බහුල වශයෙන් වාසය කරන්නේ චිත්ත සමතේ ලැබමින්ද චිත්ත සමාධියෙන් තොරවද? මා බහුල වශයෙන් වාසය කරන්නේ අදිපඤ්ඤා ධම්ම විපස්සනාව ලැබමින්ද අදිපඤ්ඤා ධම්ම විපස්සනාවෙන් තොරවද? ඔන්න ඔය විදියටයි ප්‍රියායුෂ්මතුන් වහන්ස තමන්ගේ සිත දකින්න දක්ෂ කෙනා තමාව විමසිය යුත්තේ. ඔච්චරයි. ඒ විදියට විමසන කෙනෙක් තුල එය අදාළ ආවේනික தත්ත්වය ගෝඩ නැගෙන. මොකද එයාට එදා ධර්මීය දන්නවා මුලින්ම. මොකද ඉස්සල්ලාම කිව්වේ මේ පරිහානි ධම්මෝ පුද්ගලෝ පරිහානි ධම්මෝ පුද්ගලෝ කියලා. මේ ආයුෂ්මතුන් වහන්සේ බුදුරජාණන්සේ කොහොමද අපිට පරිහානිගත පුද්ගලයා ගැන වදාළේ? එතකොට ඊට පස්සේ එතන මතක් කළා කොහොමද ඉදාඋසෝ බික්කෝ අසුතවන්තෝ ධම්මං නසුනාති. එයා නොයසු ධර්මී අහන්නේ නැහැ. එතකොට දැන් පරිහානියෙන් තොරවෙච්ච පුද්ගලයා මොකද්ද ස්වභාවය? පරිහානියෙන් තොරවෙච්ච පුද්ගලයා නොපිරිහුණු පුද්ගලයා තුල කොහොමද තියෙන්නේ? එයා නොයසු ධර්මී අහනවා. එයා අහලා නැහැ ස්කන්ධ ගැන, ධාතු ගැන, ආයතන ගැන, නාම රූප ගැන, පංචස්කන්ධ ගැන, පාටිච්ච සම්පද අහලා නැහැ, චතුරාර්ය සත්‍ය අහලා නැහැ. අහලා නැති එක ගැන එයා අහනවා. තේරෙන්නේ නැහැ තමයි, තේරෙන්නේ නැති නිසානේ අහන්න ඕන. අහනවා. දැන් තේරෙන්නේ නැත්තම් අද කරනවා වගේ ටීවී එක වහලා දාන්න එපා. තේරුම් ගන්න බලන්න. තේරෙන්නේ නැත්තම් එයාගේ සසර කුසලතාවේ අඩුපාඩු සහිතයි. අඩුපාඩු සහිතයි. එතකොට මේ අඩුපාඩු සහිත කෙනා ඒ අඩුපාඩු හදාගන්න දේශනා වහන්න එපාය. ඒ වගේම තමයි එයාගේ ස්වභාවය මොකද්ද? එයාගේ ස්වභාවය තමයි නොයසු ධර්මියා අහන්න උත්සාහ කරනවා. එතකොට එයාට මේ පටිච්චසමුප්පාදය ගැන චතුරාර්ය සත්‍ය ගැන තීරින්න පටන් ගන්න. ඒ අසන ධර්මිය හොඳට දරා ගන්නවා. අමතක කරන්නේ ඒ ධර්මිය කලින් සිතින් ස්පර්ශ කරන ලද්දක් වී නම් ඒ ධර්මිය යලි යලිත් සිහි කරනවා. යලි යලිත් සිහි කරනවා. එතකොට ඒ වගේම තමයි ඒ නොදැනගත් ධර්මිය තුළ සංවේදිකම එතන උපදිනවා. එතකොට එයා මොකද කරන්න ඕන? අනුන්ගේ සිතත් තමන්ගේ සිතත් වැඩ කරන විදිය අර ධර්මිය හරහා බලන්න ඕන. ධර්මයේ හරහා බලන්න ඕන. එතකොට ධර්මයේ හරහා තමාව විමසන ශ්‍රාවකෙක් කොහොමද විමසන්න ඕන? කතංචාවුසෝ බික්කු චිත්ත පරිය කතංචාවුසෝ බික්කු සචිත්ත පරියා කුසලෝ හෝති. තමන්ගේ සිත දකින්න දක්ෂ ශ්‍රාවකයා කොහොමද තමාව විමසන්නේ? එයා කුසල් දහම් පිළිබඳ නුවණින් විමසන. මොකද එයා කුසල් දහම් දැන් අහලා තියෙනවා, දරාගෙන තියෙනවා. ඒවා පිළිබඳ නැවත නැවත විමර්ශනය කිරීමක් මේ ශ්‍රාවකයා තුළ තියෙනවා. එබඳු ශ්‍රාවකෙක් විසින් එයා කල්පනා කරලා බලන්න ඕන, මම ලෝභයෙන් තොරවද දැන් වාසය කරන්නේ, ලෝභයෙන් යුක්තවද? එතකොට ලෝභයේ තියෙනවා නම් ලෝභයේ ඇති නොවන ආකාරයට හේතුඵල වශයෙන් විමසීමේ කුසලතාවය තියෙනවා. ඒතර පරිසම්පාදේ මතුවෙලා තියෙනවා. එයා අහලා තියෙනවා, අහපු ධර්මී දරාගෙන තියෙනවා, කලින් අහපුව නැවත ස්පර්ශ කරන්න උත්සාහ කරනවා. ඒ නිසා එයාට ඒක පහසුයි, තියෙන අරබුදේ විසඳ ගන්න පහසුයි. ඒ වගේම මම බහුල වාසයෙන් වාසය කරන්නේ කෝපයෙන් තොරවද කෝපයෙන් යුක්තවද? කෝපය තියෙනවා නම් බුදුරජාණන් වහන්සේ කෝපය ඇති වෙන විදිය අපට මාතු කළා. කෝපය ඇති වෙන ආකාරයට මානසිකාර්යය තිබ්බොත් විතරයි කෝපය උපදින්නේ. අයෝනිසෝ මානසිකාර්ය බහුලීකාරෝ, අයෝනිසෝ මානසිකාර්ය බහුලී. එතකොට ඒ වෙනුවෙන් අපි හිත වඩනවා නම් වඩන්න ඕන මොකද්ද? මෛත්‍රී සමාධිය වැනි தත්ත්වයක් ක්‍රමානුකූලව හිත පුහුණු කරන්න ඕන, සිහිනුවන උපදවා ගන්න ඕන. මම බහුල වශයෙන් වාසය කරන්නේ තීන මිද්දෙන් තොරවද තීන මිද්දෙන් යුක්තවද? එතකොට තීන මිද්දෙන් යුක්තව නම් යා අප්‍රමාදී වීම පිණිස බුද්ධානුස්සතිය, ධම්මානුස්සති, සංඝානුස්සති ආදී අනුස්සති භාවනාවන් පුහුණු කරන්න ඕනේ. එතකොට දැන් එයාට කරන්න වැඩපිළිවෙල පැහැදිලිව පේන්නේ තමන්ව හඳුනගත්තොත් විතරයි. ඒ වගේම මම බහුල වශයෙන් වාසය කරන්නේ සිතේ ඇවිස්සීමෙන් තොරවද ඇවිස්සීමේ ස්වභාවයෙන්ද?
එතකොට ඇවිස්සීමෙන් ඇවිස්සුණු ස්වභාවයකින් යුක්තව වාසය කරනවා නම් එයා ඇවිස්සෙන්නේ මොනවාගෙන්ද? රාගයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන්, කෙලෙස් වලින් ඇවිස්සෙනවා. එතකොට මේ කෙලෙස් වලින් ඇවිස්සෙන ආකාරයට මානසිකාරී කරන තාක්කල් තමයි කෙලෙස් වලින් ඇවිස්සෙන්නේ. එයා තුළ ඒ කෙලෙස් ඇති වෙච්ච තැනම සති සම්පජඤ්ඤය යොදවා ගැනීම කුසලතාවේ ශ්‍රාවකයා තුළ මාතුන. ඕන තමන්ව විමසන, තමන්ව පරිස්සම් කරගන්න, තමා කෙරෙහි ආධ්‍යාත්මී ගොඩනගා ගන්න කැමති ශ්‍රාවකෙක් ඇති වෙන්න ඕන විදිහ මෙච්චරයි කල්පනා කරන්න ඕන. ඒ වගේ මෙයා කල්පනා කරන්න ඕන කියනවා, මම බහුල වශයෙන් වාසය කරන්නේ සැක ඇතිවද සැක නැතිවද. එතකොට සැකය ඇති වෙනවා නම් ඉදප්පච්චේතා පටිච්ච සමුපාදය ගැන එයා හොඳට ඉගෙන ගන්න ඕන. ඉදප්පච්චේතා පටිච්ච සමුපාදය බහුල වශයෙන් පුහුණු කරන්න ඕන. ඉදප්පච්චේතා පටිච්ච සමුපාදය මත තමයි සැකය දුරු වෙන්නේ. පෙර භවය ගැන, පසු භවය ගැන, පෙර පසු භව දෙකම ගැන, බුදුරජාණන්සේ ගැන, ධර්මී ගැන, සංඝයා ගැන, එතන තමයි පින්වත්නි සැකය දුරු වෙන්නේ. ඒ වගේ මෙයා නුවණින් විමසලා බලන්න ඕන කියනවා, මම බහුල වශයෙන් වාසය කරන්නේ නොකිලිටි සිතින්ද කිලිටි සිතින්ද? එතන මිනිසුන්ගේ හිත කිලිටි වෙන්නේ ආගන්තුක උපක්ලේශ වලින්. එතන ආගන්තුක උපක්ලේශ වලින් හිත කිලිටි වෙන්නේ සම්මා සංකල්පයේ නැතිකම නිසා. කාම සංකල්ප, ව්‍යාපාද සංකල්ප, හිංසා සංකල්පනා එක්ක ගනුදෙනු කරනකොට ආගන්තුක උපක්ලේශ වලින් කිලිටි වෙන එක සම්මා වායාමයේ දියුණු කරගන්න ඕන. සම්මා වායාමයේ දියුණු කරගන්න ඕන. මා බහුල වශයෙන් වාසය කරන්නේ කිලිටි සිතින්ද නොකිලිටි සිතින්ද කියලා තමන්ව විමසා බැලීමේ කුසලතාවේ ශ්‍රාවකයාට තියෙන්න ඕන. මම බහුල වශයෙන් වාසය කරන්නේ ආධ්‍යාත්මී ධර්මීන් ලත් ප්‍රමුදිත භාවයකින්ද නැද්ද? හිත තුළ හරි ප්‍රමෝදයක් උපදිනවා ධර්මී දියුණු කරනකොට. ආධ්‍යාත්මිකව ධර්මී දියුණු කරනකොට හිත තුළ ප්‍රමුදිත භාවයක් උපදිනවා. එතකොට හිත තුළ ප්‍රමුදිත භාව ඉපදිලා තියෙන්නේ මේ පංචකාම ආස්වාදේ විඳිනේ කිරීමෙන් නම් ඒක ඕලාරික ප්‍රමුදිත භාවයක්. ඒක ඊටාම සංසුන් නිර්ාමිස ප්‍රමුදිත භාවයක් නෙමෙයි. එතකොට දක්ෂ ශ්‍රාවකයා විසින් තමන්ගේ ප්‍රමුදිත භාවයේ පිළිබඳ කලින් කාලය විමසා බැලිය යුතුයි පින්වත්නි. ඒ වගේම යා විමසලා බලනවා කියනවා, මම බහුල වශයෙන් වාසය කරන්නේ ආධ්‍යාත්මික චිත්ත සමතේ ලබමින්ද නොලබමින්ද. එතකොට එයා තුළ පළවෙනි ධ්‍යානෙ, දෙවෙනි ධ්‍යානෙ ආදී ධ්‍යාන මා තුළ ඉපදිලා තියෙනවද? විතර්ක විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතා සහිත පඨම ධ්‍යානෙ මට තියෙනවද? කාමයන්ගෙන් වෙන් වුණු අනිරාමිස ප්‍රීතිය තියෙනවද? මේ විදිහට විමසලා බලනවා. නැත්තම් එයා පළවෙනි ධ්‍යානෙ උපදවා ගැනීම පිණිස ධ්‍යානෙ අදිෂ්ඨානය කොට ඉද්ධිපාද ධර්මයන් බලවත් කොට හිත කවර ආකාරයකෝ භාවනාවක් බුදුරජාණන් වදාළ ක්‍රමයට යා පුහුණු කිරීමේ ක්‍රියාමාර්ග කෙරෙහි එකතු වෙනවා. ඒ වගේම එයාට බලන්න කියනවා, මම බහුල වශයෙන් වාසය කරන්නේ අධිපඤ්ඤා ධම්ම විපස්සනාවේ ලබමින්ද අධිපඤ්ඤා ධම්ම විපස්සනාවෙන් තොරවද? ඒ කියන්නේ ඊබඳු සිතක් තුළ මම අනිත්‍ය දුක් අනාත්ම වශයෙන් බලනවද නැද්ද? මේ විදිහට කලින් කලට එයා විමසලා බලන්න ඕන කියනවා. ඒ විමසලා බලන ශ්‍රාවකයා තුළ තමයි සිත දකින්න දක්ෂතාවය ඇති වෙන්නේ. ප්‍රිය ආයුෂ්මතුන් වහන්ස, යම් භික්ෂුවක් තමන්ගේ හිත දකින්න දක්ෂයි කියන ශ්‍රාවකයා ඔන්න ඔය ආකාරයෙන් තමයි හික්මෙන්න ඕන කියනවා. ඔය ආකාරයෙන් ඔය ටිකත් එක්ක හික්මුණොත් මේ විදියට ඇතුළ ගනුදෙනු කරන්න හදාගත්තොත් මෙබඳු ආකාරයක ඇතුළේ ගනුදෙනුවක් යම් ශ්‍රාවකේ ගොඩනගා ගත්තොත් එයා නොබෝ කලකින්ම තමා වෙනුවෙන් යහපත කරගත්ත ශ්‍රාවක භාවයක් කරා ඒකතු වෙනවා. අපි තවත් දේශනාවකින් මෙතන මතුවෙච්ච අනුන්ගේ සිත් දකින්න දක්ෂ ශ්‍රාවකයෙක් විදියට කොහොමද ලෝකය විමසන්නේ කියන එක පිළිබඳ දේශනාවක් කරනවා. ඉතින් මේ දේශනාව හැම දිනාගේම ජීවිතයේ ආධ්‍යාත්මික ලෝකෝත්තර සංසිද්ධිය පිණිස උපකාර වේවා කියලා අපි දේශනාව නිමාවටපත් කරනවා. ආකාසට්ඨා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ලෝක සාසනං. ආකාසට්ඨා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු මං පරන්ති. ඔබ හැම දිනාටම තෙරුවන් සරණයි. ද්වේෂක්ඛයෝ නිබ්බානං.